හරි ඉතින් සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා යාළුවෝ සීලම දෙනාම අදත් slandroid YouTube channel එකට. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් දාන්නේ. මේ දවස් ටිකේ පොඩි වැඩ වගේකට හිර වෙලා හිටියේ. ඒ ගැන හිතන්න එපා. දැන් ඉඳලා දිගට වීඩියෝ දාන්නම්. හරි. අද වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු දෙයක්. ඔයගොල්ලෝ දැකලා ඇති මම ඊට කලින් වීඩියෝ දානකොට එහෙම මගේ තීම් එක එහෙම කියන්නේ Termux එකේ තීම් එක එහෙම එක එක අමුතු ආර්ට් එහෙම තිබුණා. ඒක ගොඩක් අය ඉල්ලුවා. මට ඒක විතරයි ඔයගොල්ලන්ට දෙන්න අතපසු උනේ Termux series එකේදී. ඒකත් මේ වීඩියෝ එකේදී ඉවරක් කරලා දාන්නම්. හරි ඔයගොල්ලන්ට මෙන්න මේ රූප සටහනේ පේනවා මම මොකද්ද කරන්න යන්නේ කියලා. මෙන්න මේ විදියට ඔයගොල්ලන්ගේ මෙතන බාර් එක ඊට පස්සේ ඔයගොල්ලන්ට තව කැමති දේවල් දාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු. හරි. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ local host කියලා වැටලා තියෙනවා. කට්ටියට මේකත් අයින් කරගන්න විදියක් මගෙන් අහලා තිබුණා. ඉතින් ඒ ප්‍රශ්නෙත් විසඳෙනවා මේ තීම් එක දාගත්තට පස්සේ. හරි අපි වැඩි කතා නැතුව කොහොමද බලමු මේක කරන්නේ. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ Termux එක full data clear එකක් දී ගන්න ඕන. data clear කරන විදිය මම පෙන්නන්න. settings වලට ගිහිල්ලා application settings වල එක එක අයගේ එක එක phone වල එක එක විදියට ඇති. කොහොමරි Termux app එකේ data clear කරගන්න ඕන. මෙන්න මේ විදියට මෙතන storage වල clear data කියලා තියෙනවා. ඊට පස්සේ clear cache කියලා තියෙනවා. මම මෙතන data clear කරන්න යන්නේ මොකද මම data clear කරලා හදාගෙන තියෙන්නේ ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා. නැත්නම් ආයෙත් ටික වෙලාවක් package install කරන්න එහෙම යනවා. ඒක නිසා මම මෙතන data clear කරන්නේ අනිවාර්යෙන් ඔයගොල්ලෝ data clear කරන්න ඕන. හරි. ඊට පස්සේ Termux එක අලුතෙන්ම එනවනේ. මෙහෙම කිසිම banner එකක්වත් මෙහෙම local host කියලාවත් මොකුත් නැහැ. උඩ මෙන්න මේ welcome to Termux ඔය කළු පාට පසුබිමේ සුදු පාට අකුරු ටික නම් හැමෝගෙම එකයි ඒ විදියට එනවා. ඊට පස්සේ මෙතෙන්දී තව දෙයක් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන Termux app එක Play Store එකෙන් නම් ගන්න එපා. Play Store එකෙන් අරගෙන තියෙනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ වෙලාවෙදිම ඒ app එක අයින් කරලා දාලා මම එකත් පෙන්නලා ඉන්න. 𝗥𝗶𝗴𝗵𝗵 කියලා app එකක් තියෙනවා. මම මේක ගැන වීඩියෝ එකක් කලින් කරා. ඉතින් අලුතෙන්ම කරන කෙනෙක් නම් Play Store එකෙන් ගන්න නැතුව 𝗥𝗶𝗴𝗵 app එකේ search කරන්න Termux කියලා. මේකත් Play Store වගේම app download කරන්න හදපු application එක තමයි 𝗥𝗶𝗴𝗵 කියලා කියන්නේ. ඒකේ පේනවා මෙතන Termux කියලා තියෙනවා. මම දැනටමත් ඒකෙන් තමයි install කරලා තියෙන්නේ. හරි ඉතින් මෙන්න මේකෙන් install කරගත්තට පස්සේ Termux එක අලුතෙන්ම එනවා. ඒ කියන්නේ මම මේක දැන් කලින් කරේ මම data clear කරන්න කිව්වේ. ඒකත් පැහැදිලි කරලා ඉන්න ඕනේ. data clear කරන්න කිව්වේ Termux එක දැනට පාවිච්චි කරගෙන යන කට්ටියට. Termux එක අදම ඒ කියන්නේ මේ වීඩියෝ එකෙන් පස්සෙම අලුතෙන්ම ගන්න කෙනෙක් ඉන්නවනම් Play Store එකෙන් ගන්න එපා. මම අර කිව්ව විදිහට 𝗥𝗶𝗴𝗵 app එකෙන් Termux එක ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අලුත් අය පරණ අය ඔක්කොම මෙතෙන්ට තමයි ඉස්සෙල්ලාම එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන පැකේජ් ටික ඉන්ස්ටෝල් කරගන්න. මේකට අනිවාර්යෙන් ඕන Python ඕන. ඊට පස්සේ Git කියන පැකේජ් එක ඕන. ඒ දේවල් ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඔක්කොටම කලින් ඔයගොල්ලෝ අප්ඩේට් එකක් ගහගෙන ඉන්න. pkg update nmark දෙකක් එක pkg upgrade ඔන්න ඔය කමාන්ඩ් එක ගහලා ඔයගොල්ලෝගේ දැනට තියෙන පැකේජ්. ඒ කියන්නේ 𝗥𝗶𝗴𝗵 එකෙන් Termux එක ගත්තා නම් යම්කිසි පැකේජ් ප්‍රමාණයක් ඔයගොල්ලන්ට එනවා. Play Store එකෙන් නම් ගත්තට පස්සේ app එක විතරයි දෙන්නේ. ඒක නිසා තමයි මම Play Store එකෙන් ගන්න එපා කිව්වේ. 𝗥𝗶𝗴𝗵 එකෙන් ගත්තා නම් අනිවාර්යෙන් පැකේජ් කීපයක් හම්බ වෙනවා. ඒ ටික අප්ඩේට් කරගන්න. හරි මේ කමාන්ඩ් එක මම දැන් ගහන්නේ නැහැ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙන්න මේක ගහලා enter කරගන්න. ඊට පස්සේ මම මේක ක්ලියර් කරනවා. ඊට පස්සේ අපිට ඕන Python.
pkg install python. හරි. මම python උත් install කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ install කරගන්න අනිවාර්යෙන්. දැන් data clear කරානේ. data clear කරපු නිසා ඔයගොල්ලෝගේ ගාව කිසිම package එකක් නැහැ. මේ හැමදේම ඔයගොල්ලෝ install කරගන්න ඕන. හරි. pkg install python ගාලා enter කරන්න. මම enter කරන්නේ මම data clear කරලා කලින් install කරගත්ත නැත්නම් වෙලාව යන නිසා. හරි. ඒක නිසා හරි. ඒකත් install කරගත්තට පස්සේ අපිට python එක පොඩි module එකක් ඕන request module එක. ඒකත් install කරගන්න. ඒක install කරගන්නේ pip install request. pip install request කියලා ගහලා python එක යන python module එක අපි install කරගන්න ඕන. හරි. ඊට පස්සේ ඒක install කරගත්තට පස්සේ මේ සේරම දේවල් ඔයගොල්ලෝ enter කරලා install කරගන්න. මම install කරන්නේ මම install කරලා තියෙන්නේ. ඊළඟට තව විශේෂ package එකක් ඕන git package එක. GitHub එකත් එක්ක tool clone කරගන්න මේ package එක නැතුව බෑ. ඒක install කරගන්න pkg install git කියලා ගහලා enter කරන්න. ඊට පස්සේ මේ package එකත් ඔයගොල්ලෝගේ Termux එකට install වෙනවා. හරි. අපිට මේ tool එකට ඕන package ටික install කරගෙන ඉවරයි. ඊට අමතරව මේ theme එක දාගත්තට පස්සේ ඔයගොල්ලෝ අවශ්‍ය package එකම install කරගන්න. Ruby, PHP ඔයගේ දේවල් lolcat ඔයගේ දේවල් install කරගන්න. හරි. දැන් අපි යමු tool එකට. වෙනද වගේම ඔයගොල්ලෝ යන්න ඕන මගේ GitHub එකට. මම GitHub එකට ගිහිල්ලා කලින් හිටපු කට්ටිය නම් දන්නවා අලුත් කට්ටියත් ඉගෙන ගන්න මම මේ වීඩියෝ එක යටින් links දාන්නම් මගේ GitHub එකට යන්න. මෙතන GitHub එකට ගියාට පස්සේ මේ තියෙන පළවෙනි page එක. ඒකේ repo tab එකට යන්න ඕනලු. repo tab එකට ගියාට පස්සේ අනිවාර්යෙන් උඩින්ම පෙන්නනවා R themes කියලා tool එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මම ඒක ඇතුළට යනවා. හරි. ඒක ඇතුළට ගියාට පස්සේ මෙතන මුකුත් නැහැ. මම ඒ කියන්නේ instruction වත් මුකුත් හදලා නැහැ. මම ඒ ටික හදන්න. ඔයාලට දැනට තියෙන්නේ මෙන්න මේ කෝඩ් එක. මේ තියෙන කොළ පාට බටන් එක. ඒ බටන් එක උඩ එකපාරට ටච් කරාට පස්සේ මෙන්න මේ විදියට පහළට එනවා. මේක desktop site එකෙන් යන්න අනිවාර්යෙන්. ඔයගොල්ලෝ මෙන්න මෙතනින් desktop site එකට දාගන්න. මෙතින් දැන් mobile site එක දාන්න කියලා තමයි මේ තියෙන්නේ. මම desktop site එකේ ඉන්න නිසා මම ඒකත් පෙන්නන්නම් ඕන. ඔන්න mobile site එකට මම මාරුණා. mobile site එකට මාරුණාට පස්සේ මේ බටන් එක නැහැ. කොළ පාට බටන් එක මෙතන නැහැ. ඔයගොල්ලන්ට මේ වගේ ආවනම් මෙතනින් ඔයගොල්ලෝ desktop site එකට දාගන්න ඕන. එතකොට තමයි මේ විදියට එන්නේ. එතනින් ඒක ඔබලා මෙන්න මේ link එක copy කරගන්න. හරි. link එක copy කරගත්තට පස්සේ ඒක close කරලා දාලා ආපහු අපේ Termux එකට එන්න. Termux එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට ගහන්න. git clone කියලා ගහලා අපි අර copy කරගෙන ආපු link එක මෙතෙන්ට paste කරන්න. හරි. link එක paste කරාට පස්සේ enter කරන්න. මම enter කරන්නේ නැහැ මොකද මම මෙතෙන්ට link එක copy කරගෙන ඇවිල්ලා ඒක කරලා tool එක මෙතනම තියෙනවා. මොකද tool එක මෙතන ඉඳන්ම තමයි මම GitHub එකටත් upload කරන්නේ. ඒක නිසා මම මේක ආයි clone කරන්න යන්නේ නැහැ. මෙතන තියෙනවා මම ls කියලා ගහලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට tool එක තියෙනවා R themes කියලා. හරි. ඊළඟට අපි මෙන්න මේ R කියන folder එක ඇතුළට යන්න ඕන. මේ folder එක ඇතුළට යන්න ඒකේ නම copy කරගත්තා මේ විදියට. නම copy කරගෙන ඉවර වෙලා cd space එකක් තියලා R themes කියලා ගහන්න. හරි. ගහලා enter කරන්න. හරි. දැන් අපි ඉන්නේ මේ folder එක ඇතුලේ ls කියලා ගහලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් folder ඇතුලේ තියෙන files. main.py setup.py කියලා හැම ෆයිල් ටිකක් තියෙනවා. ඔයගොල්ලෝ ඒ ගැන හිතන්න එපා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම run කරන්න ඕනේ. ඒ කියන්නේ මේ tool එක run කරන පළවෙනි අවස්ථාවේදී ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම run කරන්න ඕනේ මේ setup.py කියන Python ෆයිල් එක. ඊට පස්සේ දැන් ඔයා පළවෙනි පාරනේ ඊළඟ පාර ආපහු ඔයාට change කරගන්න ඕන නම් ඔයාගේ theme එක ඔයා setup run කරන්න ඕනේ නැහැ. කෙලින්ම main ෆයිල් එක run කරලා තමයි යන්න ඕන. හරි. දැන් මම install කරන පළවෙනි පාර නිසා මම පළවෙනියටම setup ෆයිල් එක run කරගන්නම් Python වලින්. Python setup.py. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට open වෙලා ඔයාගේ setup එක setup වේවි. චුට්ට වෙලාවක් යනවා. හරි. ඔයගොල්ලෝ දැක්කා දැන් අපි setup එක run කරගෙන යනකොට භාගයක් දුර run වෙලා මෙන්න මේ විදිහට ඉලක්කම් 43ක් එක්ක. ඒ කියන්නේ number list එකක් ආවා. මේකෙදි ඔයාගෙන් අහනවා ඉලක්කමක්. ඒ කියන්නේ මේකෙදි ඔයගොල්ලොන්ගේ
තීම් කලර් එකක් තමයි තෝරන්න කියන්නේ. මේක මෙතෙන්දි තෝරන්න එපා. මෙතෙන්දි නිකම්ම enter එකක් press කරන්න. මම enter එක press කරනවා. ඊට පස්සේ මේ විදිහටම ආපහු 26ක ලිස්ට් එකක් එනවා. ඒකෙදි ඔයගොල්ලන්ට ෆොන්ට් එකක් තෝරන්න තියෙනවා. මේක ගත්තට කමක් නැහැ. මම මේකත් මේ enter කරලා skip කරලා දානවා. මොකද අපිට ඉස්සරහට අපේ තීම් එකට අදාළ ෆොන්ට් එක තෝරගන්න එනවා. ඒක නිසා මෙතෙන්දී ඔයගොල්ලෝ enter එකක් දීලා skip කරන්න. හරි setup එක හරියට setup වුණාට පස්සේ done කියලා මේ විදිහට message එකක් එවි. done please run main.py now. ඒ කියන්නේ main file එක දැන් run කරන්න කියලා තමයි කියන්නේ. හරි දැන් ඔයාගේ setup එක හරියට setup වුණා. දැන් main file එක run කරන්න ඕන. ls කියලා ගහන්න. අපි ඉන්නේ අර folder එක ඇතුළෙමයි. වෙනස් කරන්න එපා. ls කියලා ගහන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා main file එක. මෙතින් ඉස්සෙල්ලම තියෙන main file එක run කරන්න. ඒකත් python වලින් තමයි run කරන්න ඕන. python main.py. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට tool එක open වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට option 8ක් බලා ගන්න පුළුවන්. 6 ඉඳලා 8 වෙනකන් තියෙන common option ටික channel වලට join වෙන්න, group වලට join වෙන ඒවා. ඊට පස්සේ 1 ඉඳලා 5 දක්වා tool එකට අදාළ option ටික තියෙනවා. පළවෙනි option එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයාට කැමති theme එකක් දාගන්න. ඊට පස්සේ ඒක customize කරන්න ඕනොත් පහු වෙලා ඔයාලට පුළුවන් අංක 2 යටතේ ගිහිල්ලා ඒක customize කරගන්න. ඊට පස්සේ tool එක update එකක් දැම්මොත් මම update කරගන්න පුළුවන් අංක 3 යටතේ ගිහිල්ලා. ඊට පස්සේ මේක තේරෙන්නේ නැත්නම් කාට හරි වීඩියෝ එකක් තියෙනවා බලන්න. ඒ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් මේක ලේසියෙන්ම කරගන්න. ඉතින් දැන් මට ඕන theme එකක් set කරගන්න. මම අංක 1 දීලා enter කරන්න. හරි. done කියලා වැටුණා. please restart termux now. ඒ කියන්නේ දැන් setup එක හැදිලා ඉවරයි. main file එකත් run කරා. theme එකත් add වෙලා ඉවරයි. දැන් ඔයා termux එක මෙන්න මේ විදිහට notification bar එකෙන් ඇදලා exit කරන්න. full close කරගන්න. termux එක full close කරගෙන ඉවර වෙලා අලුතෙන් යන්න. හරි termux එකට අලුතෙන් ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට message එකක්. ඒ කියන්නේ open කරපු ගමන් මෙන්න මේ විදිහට message එකක් එවි. මම කරන විදිහටම මෙතෙන් ඉඳන් කරන්න හරියටම ඔයගොල්ලන්ට අවශ්‍ය ලස්සන theme එකක් දාගන්න පුළුවන්. මෙතෙන්දී ඔයා ඉස්සෙල්ලම yes දෙන්න ඕනේ. ඒ කියන්නේ y අකුර දීලා enter කරන්න. ඊට පස්සේ අහනවා ඔයගොල්ලෝ ඔයාගේ මෙන්න මේ lock එකක් වගේ icon එකක් පෙන්නලා මේ වගේ එකකට ඔයා කැමතිද කියලා තමයි මෙතන අහන්නේ. ඒ කියන්නේ icon ගැන තමයි මේ අහන්නේ. ඒකටත් ඔයා y අකුර දීලා enter කරන්න. ඊට පස්සේ අහනවා මෙන්න මේ logo එක වට තියෙන්න ඕනද කියලා ඔයගොල්ලෝගේ කියන්නේ theme එක ඇතුලේ. ඉතින් ඒකටත් ඔයා y අකුර දීලා enter කරන්න. ඊට පස්සේ ඒකටත් yes දීලා ඒ කියන්නේ උඩ y අකුර දීලා enter කරන්න. හරි දැන් ඔයාලට theme තෝරන්න පුළුවන්. ඔයා මෙතනින් කැමති theme එකක් ඔයාලට තෝරගෙන ඉස්සරහට යන්න පුළුවන්. මෙතනින් ඔයා තෝරන එක අනුව තමයි ඉස්සරහට වෙනස් වෙන්නේ. මම නම් මෙතෙන්දි තෝරගන්නේ rainbow කියන අංක 3 යටතේ තියෙන theme එක. ඉතින් මම ඒක තෝරලා අංක 3 දීලා enter කරාට පස්සේ ඒකේ එක head පළවෙනි එක Unicode head ඕන කියලා අහනවා. ඊට පස්සේ ASCII characters එක යන්න පුළුවන්. ඔයාට කැමති ආස ඕනම විදියකට ඉස්සරහට යන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා theme දෙකේ වෙනස. මම මෙතෙන්දි දෙන්නේ Unicode. අංක 1 දීලා මම enter කරනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට අහනවා time එක පෙන්වන්න ඕනද කියලා. ඒ කියන්නේ දැනට වෙලාව. show current time. ඔයාගෙන් ප්‍රශ්නයක් උඩින් අහනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ වෙලාවේ වෙලාව පෙන්වන්න ඕනද කියලා අහනවා. ඔයා terminal එකේ වැඩ කරනකොට. සමහර කෙනෙක්ට පුළුවන් ඕන නම් තමන් අවශ්‍ය විදිහට මේක දාගන්න. මට නම් මම එහෙම දාගන්න හැම මේක නිසා no කියලා දෙනවා. no කියලා දෙන එක option එක අංක 1. ඊට පස්සේ ඊළඟට ඔයගොල්ලෝගේ prompt separator එක අහනවා. ඒ කියන්නේ වැඩ කරනකොට separator එක තියෙන්නේ කියන්නේ cursor එක වගේ. අන්න ඒක කොහොමද වෙන්න ඕන කියලා අහනවා. මෙතන තියෙනවා එක හැඩතල. මම මෙතෙන්දි දාන්නේ round කියන එක. ඒ කියන්නේ round කියලා අංක 4ට තියෙන්නේ. අන්න ඒක තමයි මම දෙන්නේ. හරි ඊට පස්සේ අහනවා head එක. prompt එකේ head එක. ඒ කියන්නේ මේ prompt එක කියන්නේ මේ bar එක. නිල් පාටයි කොළ පාටයි තියෙන bar එකට තමයි prompt එක කියලා කියන්නේ. ඒකේ head එක. ඒ කියන්නේ හිස කොහොමද වෙන්න ඕන? උලක්ද නැත්නම් අර කැලි ගැලවිලා යනවා වගේද? නැත්නම් roundද?
අන්න ඒ විදිහට ඒක ඔයාලට කැමති විදිහකට දෙන්න පුළුවන් මෙතනින් ඔප්ෂන් එකක් තෝරගෙන මම මෙතනින් දෙන්නේ අංක 1. හරි ඊට පස්සේ prompt එකේ පිටිපස්ස පැත්ත. ඒ කියන්නේ prompt එකේ tail එක ඔයගොල්ලන්ට කොහොමද දාගන්න පුළුවන්? මම මෙතනින් දෙන්නේ අංක 2. ඊට පස්සේ prompt එකේ height එක. ඒ කියන්නේ prompt එක කොහොමද දෙන්න පුළුවන් උස ප්‍රමාණය. ඒ කියන්නේ තනි line එකේ එනවද නැත්නම් prompt එක වෙනම ගිහිල්ලා ඔයා type කරන එක දෙවෙනි line එකට break වෙනවද? ඒ දේවල් තමයි මෙතන තියෙන්නේ. මට line දෙකක් ඕනේ නැහැ. මම prompt එක type කරන එකම ඒ line එකේම මට type වෙන්න ඕන. ඒක නිසා මම අංක 1 දෙනවා. ඊට පස්සේ අහනවා prompt එකට space ඕනද කියලා. ඒ කියන්නේ line එක type කරලා enter බුවට පස්සේ පොඩි space එකක් දීලා තමයි දෙවෙනි prompt එක පටන් ගන්නෙ. එහෙම ඕනද නැත්නම් පළවෙනි එකේ විදියට එක ළඟ ඕනද කියලා තමයි මෙතෙන්දී අහන්නේ. මම දෙන්නේ 1. මේ විදියට ඔයා කැමති විදියට ඉස්සරහට යන්න පුළුවන්. මෙතෙන්දී අහන්නේ ඔයාට many icons ඕනද කියලා. ඒ කියන්නේ පළවෙනි එකෙන් අහනවා few icons. ඒ කියන්නේ icon පොඩ්ඩයිද ඕන. ඊළඟට දෙවෙනි එකේදී many icons අර home ලකුණ android ලාංඡනය ඒ දේවල් ඔක්කොම තියෙන්නේ අංක 2. ඒක නිසා මම අංක 2 දෙනවා. ඊට පස්සේ මේකෙනුත් අහනවා මේකෙන් අර පිටිපස්සේ prompt එකේ flow එක ඒක ඔයාලට පේනවා වෙනස පේනවා. flow එක දික් වුණාමත් අපි ගහන command එක පැහැදිලි නැති වෙන නිසා මම අංක 1 දෙනවා. ඊට පස්සේ අහනවා මෙතෙන්දී මම දෙන්නේ no කියලා. ඒ කියන්නේ n අකුර දීලා enter. හරි මෙතනින් අහනවා මෙතනින්දුත් ඔයාගෙන් 1 2 3 4 හරි r q හරි දීලා ඔයාගෙන් option ටිකක් අහනවා. මම මෙතනින් දෙන්නේ ඒගොල්ලෝ recommend කරපු එක. ඔයගොල්ලන්ට පේනවා ඇති. පළවෙනි option එකේ ඒගොල්ලෝ recommend කරලා තියෙන නිසා මම අංක 1 දීලා enter කරනවා. ඊට පස්සේ මෙතනින් අහනවා මේක ඔයගොල්ලන්ගේ එන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. මෙහෙම ආවොත් yes දෙන්න. හරි. ඊට පස්සේ මේක recommend කරපු එක මම දෙනවා y අකුර. ඒ කියන්නේ yes just දීලා enter කරන්න. හරි. දැන් මෙන්න මේ විදිහට ආවා. දැන් ඔයා ඕනනම් exit කළා ආපහු එන්න. හරි. ඔයාලට පේනවා ඇති Android logo එකත් එක්ක ලස්සනට home ලාංඡනය. මොකද මම ඉන්නේ home එකේ. pwd කියලා ගහලා path එක පෙන්නන්නම් මම ඉන්නේ home එකේ. ඔයාලට පේනවා ඇති file path එක. home එක තියෙන නිසා ලස්සනට ගෙදරක් වගේ icon එකකුත් එක්ක. මම Android phone එක පාවිච්චි කරන නිසා Android terminal එක පාවිච්චි කරන නිසා Android ලාංඡනෙත් මෙතන වැටිලා තියෙනවා. මෙන්න මේ theme එක දාගන්න ගැන තමයි හැමෝම මගෙන් අහලා තිබුණේ. ඉතින් මට ඒක පොඩ්ඩක් පරක් වුණා කියලා දෙන්න. හරි එහෙනම් මේ වීඩියෝ එක හරියට බලලා තේරුම් නැත්නම් ආපහු මුලට ගිහිල්ලා බලලා ඒ විදිහට හරියට කරගන්න. මෙතන උඩ මොකුත් නැත්තේ මොකද? එතන උඩ මොකුත් නැහැ මේක. මෙතන theme එක විතරයි එන්නේ. ඔයාලට පුළුවන් උඩට මොනවා හරි S2ක් හරි මොනවා හරි දාගන්න. මගේ එවිලයි banner එක හරි advanced banner එකේ හරි ඕන තරම් themes තියෙනවා. ඒ themes දැම්මා කියලා මෙන්න මේක වෙනස් වෙන්නේ නැහැ. ඒක කැමති විදිහට ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඒ theme එක දාලා හදිසියවත් වෙනස් තුනොත් R theme එකෙන් ඔයගොල්ලන්ට ආපහු මේ bar එක මේ විදිහටම දාගන්න පුළුවන්. ඒ ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. හරියනම් මම හිතනවා මේකෙන් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. දෙයක් ඉගෙන ගත්තා නම් යාළුවන්ටත් බලන්න share කරන්න, like කරන්න, comment එකක් දාගෙන යන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් Telegram group එකට join වෙලා screenshot එකකුත් එක්ක ප්‍රශ්නේ දානවා නම් අපිට පුළුවන් අපේ කට්ටියට පුළුවන් ඔයගොල්ලන්ට help කරන්න. WhatsApp group වල ඉන්න කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලෝ group එකට දාන්න. WhatsApp group එකට කට්ටිය අලුතෙන් ගන්නෙ නැහැ. Telegram group එක තමයි ඉස්සරහට අරගෙන යන්නේ. WhatsApp group එකේ ඉන්නේ මුලින් ඉඳලම හිටපු කට්ටිය. ඒක නිසා WhatsApp group වලට join වෙන්න බෑ කාටවත්. Telegram group එකට join වෙන්න. මේකේ ප්‍රශ්න අහලා ප්‍රශ්නයක් මොකක් හරි තියෙනවා නම් අපේ කට්ටිය ඔයගොල්ලන්ට help කරයි. හරියනම් මම තව වීඩියෝ එකකින් හම්බ වෙන්නම්. සුබ දවසක්.